Now pull. Now pull. Pull. ටැබ්ලට් එකකට එහෙම ඒ සීන් එක තියෙනවා. ටච් එක තියෙනවා. ඒකම ෆෝරම් වල බලපුවම දෙන්නේ මේ ඉන්නේ නැහැ කියලා මේ OS ලෝඩ් කරනම එන්නේ. ඒ ඉන්න ලෙගසි දැන් නැහැ කියලා. ඔය රීසෙට් එක කරනවා නේද? අර රීසෙට් කරලා යනවා. रीसेट එක වගේ නේද ඒකත් උඩ. මේ රීසෙට් එකේ තමයි මේ අහනවානේ අර මෙද හරියද මේ ඔක්කොම data අයින් කරන්නද කියලා අහනවා. ඊට පස්සේ අහනවා full format එකක්ද අර මේ එහෙම කියලා අහනවා. ඒකේ වැටෙනවා යටින් ඒ දෙකේදී අර quick එක ගන්න ඕනේ. full එක ගන්නකොට මේකේදී අර recover කරන්න බැරි වෙන විදිහට format කරන දබාතු බාර. එතකොට data recover කරන්න බැරි නම් මේක කරනවා. ඒක යටින් වැටෙනවා මේ select කරද්දී මේ full ද එහෙම කියලා වැටෙනවා යටින් පොඩ්ඩක් තියෙනවා මේක recover කරන්න බැරි නිසා reset එකක් කරනවා. පොඩක් වෙලා ගන්නවා කියලා මේ වැටෙනවා පොඩ්ඩක්. ඒක time කියලා ගන්නවා. මේකේ quick එක පළවෙනි ඒක එනවා මේ ඉස්සර ඒ ඉස්සෙල්ලා තියෙන දලුත් ඒවට ඩල්ලානේ.
ஜனகே hardware. Sorry. ஆமாம் வீடியோவை பார்த்து முடிக்கிறவர்களுக்கு பொதுவாக சுதர் அப்படியே தூக்குங்க இந்த கேபிளை கலப்புங்க இந்த அதில் எல்லி கேபிள் இதை கொஞ்சம் பிடிச்சிங்க எப்படி இந்த இல்ல